ඔල මෝඩි. මේ බේබද්ද අවුලකුත් නෑ. මේ ගංජාකාරයත් කමක් නෑ. මොකටද බං මේ බඩුකාරයෙක් එක්ක යාළු වුනේ? ආ මං බඩුව නෙවෙයි. යකෝ කොල්ල තුනක් එක්ක යාළු වෙලා හිටියේ උඹේ දුවනේ යකෝ බඩුව. යකෝ මොකද්ද බං ඔය කිව්වේ? ආයි කියපන් බලන්න ඒක. කියපන් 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 ආයි කියපන් මේ කියපන්. ඔයා බඩුව කිව්ව එක වැරදි. ඔයා බඩුවක් නෙමෙයි හරිද? ආයි කියපන් කියපන්. මේ නිකන් පිට ගන්න ඕනේ නෑනේ. ඇත්තට මේ මූ කියන එක කියලා දාන්කෝ. බඩුව බඩුව. මං කියන උඹට බැයි නේ. කියපන්. දැන් උඹ කිව්වේ ආයි කියපන්. දාන් එකපාර ඔක කියන්. ඔක කියන් බං. ඉතින් තාත්තේ එයා කොහොමද කතා කරන්නේ? එයායි කටේ ඔබලනේ. මොකද්ද යකෝ කටේ ඔබලා තින්නේ? ආ හරි දැන් කියපන්කෝ. බඩුව. මං අලුත් අපි තුන් දෙනා මෙතන.